හලෝ කට්ටිය අද තමයි 2x2 Rubik's Cube එකක් හදන දවස. ඉතින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ තප්පර 11ක් තප්පර 12ක් වගේ ඇතුළත Rubik's Cube 2x2 එකක් හදලා ඉවර කරන්න ඉගෙන ගන්න ඕන ක්‍රමය. ඉතින් මේ වීඩියෝ එකට අපිට ඕන නැහැ ඇල්ගොරිතම්ස් හරිම පොඩ්ඩයි. ඉතින් ඒ වගේ ගොඩක් ඒවා ඔයාලා දන්න ඒවා. ඉතින් මම වීඩියෝ එකේ description එකේ තියෙන ඇල්ගොරිතම්ස් දාන්නම්. සහ මම වීඩියෝ එක කරන ගමන් වීඩියෝ එකේ screen එකේ දාන්නම්. සහ මේ ඔයාලට ඕන නම් ඇප් එකක් තියෙනවා Cube Algorithms කියලා. ඒක Play Store එකේ search කරලා download කරගන්නත් පුළුවන්. හැබැයි මම කියලා දෙන්නේ හරියටම ඒ ඇප් එකේ තියෙන ක්‍රමය නෙමෙයි. ඊට වඩා ලේසි ක්‍රමයක්. ඉතින් දැනටම වීඩියෝ එක like එකක් දාලා channel එක subscribe කරලා අපි යන් 2x2 Rubik's Cube එක හදන්න. ඉතින් guys ඕටේගා මෙතඩ් එකෙන් 2x2 Rubik's Cube එකක් හදන එකේ පළවෙනි පියවර තමයි එක පැත්තක් හදාගෙන ඉන්න එක. ඉතින් ඕටේගා මෙතඩ් එකේ තියෙන විශේෂත්වය තමයි මේ පළවෙනි පැත්ත හදද්දී ඒක නිකන් අපිට අර ඕන විදිහට දැන් මෙතන කහ පාට එකක් තිබ්බ කියලා මෙතන කහ පාට එක එන්නම ඕනේ නැහැ. ආවට කමකුත් නැහැ. මොකක් හරි වෙලා රතු පාට ලේයර් එකක් හදාගන්න පුළුවන් නම් මොකක් හරි පාටක ලේයර් එකක් හදාගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් එතකොට මේකෙදි කිසිම වෙලාවක අපි හදන පාට සුදු පාටම වෙන්න ඕනේ කියලා එකක් නැහැ. අපිට වෙලාව අඩු කරගන්න නම් අපිට පුළුවන් දැනට හොඳටම හැදිලා තියෙන පාටකින් පටන් ගන්න. ඉතින් වාසනාවකට වගේ අපේ ආසම් පාට වෙච්ච සුදු පාට මුලින් දැනට හොඳටම හැදිලා තියෙනවා. ඒ නිසා මම සුදු පාටින් හදන්න පටන් ගන්නම් කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් හොඳටම හැදිලා තියෙනවා කියලා හොයාගන්න එක්ක කෑලි 3ක් නැත්නම් කෑලි 2ක් එකට තියෙන වෙලාවක්. ඉතින් මේ සුදු පාට එකේ දැනට කෑලි 2ක් එකට තියෙනවානේ. සහ එක මූවකින් කෑලි 3ක් එකට ගන්නත් පුළුවන්. ඉතින් මේ කෑල්ල කොහොම හරි ඇඩ් කරගන්න විතරයි අපිට තියෙන සුදු පාට හදලා ඉවර කරන්න. ඉතින් මේ කෑල්ල මෙතෙන්ට දාලා මේක එකක් කරගලා මේක ආපහු දැම්මට පස්සේ සුදු පාට ඇතුළට එනවා. ඉතින් පුළුවන් තරම් ඉක්මනට එක පැත්තක් හදාගන්න එක තමයි අපේ ඕටේගා මෙතඩ් එකේ පළවෙනි ස්ටෙප් එක. හරි. ඕටේගා මෙතඩ් එකේ දෙවෙනි ස්ටෙප් එක තමයි දැන් අපි එක පැත්තක් හදාගෙන ඉවරයිනේ. ඊට පස්සේ අපිට කෙලිම පයින්න යන එහා පැත්තට. ඉතින් මේ කහ පාට පැත්තේ දැන් මේ අපි සුදු පාට හදාගත්ත නිසා ඒක විරුද්ධ පැත්ත කහ පාට. ඉතින් ඔයාලට තේරෙන්න ඕනේ ඕනෙම පැත්තක් හදන්න ගත්තාම මේ පැත්තේ මේ එහා පැත්ත. ඒ කියන්නේ එහා පැත්තේ පාට ගැන තමයි මම මේ කතා කරන්නේ. ඉතින් මම මේක සුදු නිසා දිගටම කහ පාට කියලා කියන්නම්. හරි. උඩ එකේ එන්න පුළුවන් දේවල් 7ක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා නම් ඇඩ්වාන්ස් කියන්නේ ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ අපේ OLL ඇල්ගොරිතම් එක. හරි. ඒ කියන්නේ OLL ඇල්ගොරිතම් එක කියන්නේ උඩ ලේයර් එක කහපාට කරගන්න ඇල්ගොරිතම්ස් ටික ඔයා දන්නවනම් මේක ඇල්ලවට ස්කිප් කරන්න උනත් පුළුවන්. හැබැයි ඔයාට පුළුවන් වෙන්න ඕනේ මේකේ තියෙන්නේ මොන අවස්ථාවද කියලා තේරුම් අරගෙන ඔයා OLL එකේ දන්න ඇල්ගොරිතම් එක මේකට ඇප්ලයි කරන්න. ඉතින් අපේ Cube Algorithms app එකෙත් OLL කියලාමයි තියෙන්නේ මේ මෙතඩ් එකට. ඉතින් උඩ ලේයර් එක හදාගන්න. Orientation of last layer. හැබැයි මේක last layer නෙමෙයි මේක නම් කොහොම හරි OLL එකක් කරන්න තියෙන්නේ. ඉතින් OLL එකේ මෙන්න මේ වගේ වෙනස් විදිහේ කම්බිනේෂන්ස් 7ක් තියෙන්න පුළුවන්. මම මුලින් කතා කරන්නම් ඩොට් කම්බිනේෂන්ස් දෙක ගැන. ඉතින් ඩොට් කම්බිනේෂන්ස් දෙකේදී මෙන්න මේ වැඩේ තමයි කරන්න ඕනේ. මෙන්න මෙහෙම බලන්න අපි ඩොට් එක දිහා. ඉතින් ඩොට් එක දිහා බැලුවට පස්සේ ඔයාලට පේනවා ඒකේ මේ පැත්තේ තව කහ පාට ඩොට් එකක් තියෙනවා. ඉතින් අපි මෙහෙමයි කරන්නේ. අනේ අපේ කහ පාට එක තියෙන පැත්තට අපි හැම වෙලේම අත අරගෙන ඊට පස්සේ අපි කරන්නේ මෙහෙම. මේ පැත්ත උඩට හරි උඩට දාපු පැත්තේ ඇඟිල්ලෙන් උඩ එක මේ පැත්තට ආය පල්ලෙහාට උඩ එක මේ පැත්තට ආය උඩට මේක දෙකක් මේක පල්ලෙහාට. එතකොට උඩ ලේයර් එක සම්පූර්ණයෙන්ම හැදිලා ඉවර වෙනවා. ඩොට් එකක් විතරක් තියෙන එකේ අනික් වෙන්න පුළුවන් එක තමයි දැන් අපි මතකනේ ඩොට් එකක් තියදී කලින් ඇල්ගොරිතම් එකේ තිබ්බේ මේ පැත්තේ කියලා අර මේ පැත්තේ තියෙන කහ පාට අනික් ඩොට් එක. දැන් ඒක දකුණු පැත්තට ඇවිල්ලා තියෙන ඇල්ගොරිතම් එකක් තියෙන්න පුළුවන්. ඉතින් මේකෙත් කරන්න තියෙන අර වැඩේමයි. උඩට දැම්මා. දැන් මේකෙදි මේව කරගන්න මේ පැත්තට. ඊට පස්සේ පල්ලෙහාට දැම්මා. ආය මේ පැත්තට. ආය උඩට දැම්මා. මේක දෙකක් කරගුවා පල්ලෙහාට. හරිද? හරි. ඊළඟට එන්න පුළුවන් කේසස් වර්ගයක් තමයි මේ උඩ ලේයර් එකම සම්පූර්ණයෙන්ම හිස් තියෙන එක. ඒ කියන්නේ අපිට ඕනේ කහ පාට වෙලත් කහ පාට කවුරුත් උඩ ලේයර් එකේ නැති වෙන අවස්ථාවක් එන්න පුළුවන්. ඉතින් මේකට කරන්න ඕනේ මෙන්න මේ වගේ වැඩක්. මෙන්න මෙහෙමයි. මේකද අපි මෙන්න මේ කහ පාට දෙකක් තියෙන අවස්ථාවක් තියෙනවා. කහ පාට දෙකක් තියෙන බලන් අවස්ථාවක් තියෙනවා නැත්නම් මේ අවස්ථාව. කහ පාට දෙකයි මේ දෙන වෙන වෙනම තියෙන අවස්ථාව. ඉතින් මම මුලින්ම කියලා දෙන්න හදන්නේ මේ වෙන වෙනම තියෙන අවස්ථාවට මොකද කරන්න ඕනේ කියලා. මේකදී අර මෙහෙම කරකවලා බලන්න මේ එක ඩොට් එකක් අපේ දකුණු අත පැත්තට එන විදිහට තියාගෙන ඊට පස්සේ මෙන්න මෙහෙම ෆේස් එකක් කරකවන්න. ඊට පස්සේ මේ Cube Algorithms app එකේ තියෙනා වගේ මේ මෙන්න මේ algorithm එක දෙපාරක් කරන්න. මේ කැල්ල. R U R dash U dash. ආයෙ පාරක් R U R dash U dash. ඊට පස්සේ ආයෙ ෆේස් එක අපි තිබ්බ තැනට කරකවලා ගමු. එතකොට අපිට ඕන වෙච්ච උඩ ලේයර් එක හැදෙනවා. හරි. අපිට තියෙන්න පුළුවන් තව එකක් තමයි මේ උඩ ලේයර් එකේ කවුරුත් නැති වෙලා මෙන්න මෙහෙම බාර් එකයි මෙන්න මෙහෙම බාර් එකයි තියෙන එක.
ඉතින් ඒතර මේකදී අපි කරන්න ඕනේ අන්න ඒ බාර් එක අපේ පැත්තට තියාගෙන හදන්න පටන් ගන්න එක. මේකේ කරන්න ඕනේ මේකයි R2යි U-2යි R1යි U-2යි R2යි. හරිම ලේසි ඇල්ගොරිතම් එකක් තියෙන්නේ. මතක තියාගෙන කරන්න. හරිම ලේසියෙන් උඩ පැත්ත හැදිලා ඉවර වෙනවා. හරි ඊට පස්සේ උඩ බාර් එකක් හැදිලා තියෙන පුළුවන් ඇල්ගොරිතම්ස් කියන්නේ වෙන පුළුවන් දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මෙතන මේ බාර් එකක් තියෙන එක. කියන්නේ උඩ බාර් එකයි ඒක ඉස්සරහින් බාර් එකක් තියෙනවා. ඉතින් ඒ වෙලාවට මේ අර ඉස්සරහා තියෙන බාර් එක අපේ වම් පැත්තට අරගෙන මෙන්න මේ ඇල්ගොරිතම් එක කරන්න ඕනේ. ඔයා මේක දන්න ඇල්ගොරිතම් එකක් අර අපි මෙහෙම අර අපි අර 3x3 එක මෙහෙම පාරට කරන ඇල්ගොරිතම් එක තියෙන අන්න එක. ඒක මොකද්ද? ෆේස් කරා R U R dash U dash ආය රිවර්ස් කරා. එතකොට මේක මේ හරියට හැදෙනවා. හරි. අපිට උඩ බාර් එකක් හැදලා තියෙද්දි එන්න පුළුවන් අනික් කේස් එක තමයි මේ ඉස්සරහා දෙකක් නැතුව ඒ දෙන්න දෙපැත්තට ගිහිල්ලා තියෙන එක. ඉතින් එතකොට අපි මෙන්න මෙහෙමයි පටන් ගන්නෙ. ඇල්ගොරිතම් එක හොඳට බලන්න. මෙහෙමයි කරන්නේ R U R dash U dash ඊට පස්සේ R dash F R F dash. හරි. ඒකත් ටිකක් ලේසි ඇල්ගොරිතම් එකක්. මතක තියාගන්න try කරමු. මම ආයෙ පාරක් කරලා පෙන්නන්නම්. මෙහෙමයි අල්ල ගන්න ඕනේ. මේ රොට් එක මේ නැත්නම් මේ බාර් එක දකුණු පැත්තට තියෙන මේ රොට් එක වම් පැත්තට තියෙන අල්ල ගන්න R U R dash U dash ඊපස්සේ R dash F R F dash. හරි ලේසි හරි. හරි. දැන් ඉතින් අපි කියව OLL ඇල්ගොරිතම්ස් 7න් අපිට තව එක ඇල්ගොරිතම් එකක් එකතු වෙලා ඉතුරු වෙලා තියෙන්නේ අතන. ඒ තමයි මෙන්න මේ අර සමනල් කේස් එක. සමනලයක් අය වෙනවා. අන්න ඒ සමනල් කේස් එක තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මේකෙදී අපි මෙහෙම බලපුවාම මේ සුදු මේ කහ පාට දෙකක් පේන අවස්ථාව ගන්න. not this හරි. මේක නෙමෙයි. මෙන්න මේක. හරි මේක අරගෙන මේකේ මෙන්න මෙහෙම තියාගෙන මේ කහ පාට එක අපේ මේ අතර දකුණු අත පැත්තට තියන්න ගන්න. තියලා මෙන්න මේකයි කරන්න ඕනේ. මුලින්ම F dash එකක් කරන්න. හරි. මුලින්ම F dash කරා. ඊට පස්සේ R U R dash U dash එකක් කරා. ඊට පස්සේ R dash කරා. F එක කරා. ඊට පස්සේ R එක කරා. හරි. ආයෙ පාරක් කහ පාට හැදුණා. මම ආයෙ පාරක් කරලා පෙන්නන්නම්. හරි. මේ වෙලාවට මේකයි කරන්න ඕනේ. මොකද්ද? මේක අල්ලගත්තා. F dash එකක් කරා. ඊට පස්සේ R U R dash කරා. ඊට පස්සේ මේක ආව මෙතන දැම්මා. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? ඊළඟට ආයෙ R dash එක කරා. මෙහෙම කරා. මෙහෙම කරා. හරි. උඩ ලස්සන හැදෙනවා. ඉතින් යාළුවනේ ඕටෝකා මෙතඩ් එකේ ඇල්ගොරිතම්ස් 7 අපි ඉගෙනගෙන ඉවරයි OLL එකට තියෙන. ඊට පස්සේ අපිට අන්තිම ලේයර් එක කියන්නේ අන්තිම සෙට් එක හදන්න තියෙනවා. ඒතර මේකදී අපිට මතක තියාගන්න ලේයර්ස් දෙකක් එකපාර හදන්න ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඕටෝකා මෙතඩ් එකේ මේකට කියන නම PBL. ඒ කියන්නේ permute both layers. permute both layers කියන්නේ උඩ ලේයර් එකයි යට ලේයර් එකයි දෙකම එකපාර හදලා ඉවර කරගන්න එක. ඉතින් මේකෙදි වෙන්න පුළුවන් අවස්ථා කීපයක් තියෙනවා. එතකොට මේකේ එක ෆේස් එකක් සම්පූර්ණයෙන්ම සොල් වෙලා තියෙන අවස්ථා දෙකක් තියෙන්න පුළුවන්. සහ කිසිම ෆේස් එකක් සොල් වෙලා නැති අවස්ථා තියෙන්නත් පුළුවන්. අපි මුලින් බලමු එක ෆේස් එකක් සම්පූර්ණයෙන් සොල් වෙලා තියෙනවා නම් අපි කොහොමද කෙලින්ම මේක සොල්ව් කරලා ඉවර කරන්නේ කියලා. ඉතින් මේකේදී නම් මේ උඩ ෆේස් එකේ විතරක් දෙන්න එක මාරු කරන්න. ඒ කියන්නේ උඩ යට දැන් මේක අදාළත් වෙන්නේ නැහැ. මොකද දෙකම එක්ක හැදිලා නැහැ. එහෙනම් දෙපැත්තක් හැදිලා මැද හැදිලා නැති අවස්ථාවක් තියෙන නිසා උඩ යට අදාළ කරගන්න එපා. හැදිච්ච ලේයර් එක යටට තියාගන්න. එතකොට උඩ ලේයර් එක හැදිලා නැහැ මේක නම්. එතකොට මේ දෙන්නව මාරු කරන්න තමයි ඕනේ. මේ දෙන්න හැදිලා නිසා. හරි. එතකොට මේක අවස්ථාවක් යට ලේයර් එක හැදිලා උඩ ලේයර් එකෙත් දෙන්නෙක් හැදිලා. මේ දෙන්න මාරු කරොත් වැඩේ හරිනම් මෙහෙමයි කරන්නේ. එතකොට මේ ඇල්ගොරිතම් එක මම කියුබ් ඇල්ගොරිතම්ස් ඇප් එකේ තියෙන ඇල්ගොරිතම් එකට වඩා පොඩ්ඩක් වෙනස් ඇති මගේ. ඒක ලොකෝට හිතන්න එපා. කියුබ් ඇල්ගොරිතම්ස් එකේ තියෙන විදිහ ඔයාලට ලේසි නම් ඒක මතක තියාගන්න. මේ අපි හැදිලා නැති දෙපැත්තම මේ පැත්තට අරගෙන ඊට පස්සේ මොකද කරන්න ඕනේ? R U R dash U dash එකක් කරා. ඊට පස්සේ R dash F එකක් කරා. ඊට පස්සේ R2 U dash R dash U dash R U R dash F dash. ඔහොම කරාම මේක සම්පූර්ණයෙන්ම හැදෙනවා. මේක ඔයාලට මතක තියාගන්න වෙනවා. කටපාඩම් ඒ කියන්නේ කරලාම මතක තියාගන්න වෙනවා. ටික දවසක් යනකල් මගේ YouTube වීඩියෝ එකේ description එක බලන් හරි නැත්නම් cube algorithms app එක බලන් හරි ටික දවසක් කරාම මේක හරියයි කියලා මම හිතනවා. හරි. ඉතින් එක පැත්තක් සොල් වෙලා තියෙද්දි ආයෙ සොල් වෙලා නැති තව පැත්තක් තියෙන. කියන්නේ කිසිම බා එකක් නැති විදිහට තියෙන උඩ පැත්තක් තියෙන වෙලාවක් එන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවට කරන්නේ මෙන්න මෙහෙමයි. ඕන තැනකින් අල්ලගන්න. කෙනාට ඕන තැනකින් අල්ලගන්න නිදහස තියෙනවා. ඉතින් මොකද හතරම සොල් වෙලා නැහැනේ. ඉතින් මේක අපි කරන්න ඕනේ මෙන්න මේ දෙන්නම මාරු කරන ඇත්තටම. ඉතින් මේ කොනේ දෙන්නෙක් මාරු කරන ඇල්ගොරිතම් එකක් වශයෙන් තමයි මේ අපේ
කියුබ් ඇල්ගොරිතම්ස් එකේ තියෙන්නේ. ඒ කියන්නේ යට එක සෝල්ව් වෙලා තියෙද්දි උඩ දෙකක් මාරු කරන්න ඕන වෙන අවස්ථාව. ඉතින් මේ දෙන්නා මාරු කරන්න ඕන නම් කියුබ් ඇල්ගොරිතම්ස් අප් එකේ කියනවා නම් මේ දෙන්නාම මෙහෙම අල්ලගන්න කියලා. හරි. කොහොම අල්ලගත්තත් කවන්නේ අන්තිම මූව් එකෙන් අපිට ඒක හදන්න පුළුවන්. මෙන්න මේක අපි කරන්න ඕනේ. මෙන්න මේ වගේ වැඩක් කරන්නේ මෙන්න මෙයා දිහා මේ දෙන්න දිහා බලන් ඉන්නකො. මෙන්න මෙයා දිහා ඇතර. මෙන්න මේ අයිනේ තියෙන එක දිහා බලන් ඉන්න. එයා වෙන දේ අනුව තමයි මේක මතක තියාගන්න ලේසි. R කරා sorry F එකක් කරා R එකක් කරා මෙන්න මෙයාව තිබ්බ තැනට මෙන්න මේ වගේ තැනකට දැම්මා. දාලා මේක පල්ලෙහාට කරා. ඊට පස්සේ උඩ එක ආපහු එකක් මෙහාට කරා. ඊට පස්සේ ආපහු මේ කරපු ස්ටෙප්ස් ටික රිවර්ස් කරන්න තියෙන්නේ. මේක උඩට දැම්මා, මේක තිබ්බ තැනට දැම්මා, මේක පල්ලෙහාට දැම්මා, F එක රිවර්ස් කරා. හරි. ඊට පස්සේ දැන් උඩ සොල් වෙලා නැහනේ. උඩ 아무තු විදිහකට අපි සොල් කරන්නයි හදන්නේ. ඒක මොකද්ද? මේක උඩට දැම්මා, පැත්තට දැම්මා, පල්ලෙහාට දැම්මා. මේක ආපහු පැත්තට දැම්මා. මේක පල්ලෙහාට දාලා මෙතන සොල් කරා. හැබැයි මේක ආපහු ගෙනාවොත් මේක කැඩෙන නිසා මේක අයින් කරා. මේක උඩට ගෙනාවා. ආය රිවර්ස් කරා. ඕක තමයි ඇල්ගොරිතම් එක. මම මේක වචන වලින් කියන්නේ අකුරු වලින් ඇල්ගොරිතම් එකක් වශයෙන් උත් ඔයාලට කියලා දෙන්නම්. හරි. ඉතින් මේ දෙන්නා මෙන්න මෙහෙම මාරු කරන්න තියෙනවා නම් මෙන්න මෙහෙම කරන්න. කොහොමද? F ඊට පස්සේ R U dash R dash U dash R U R dash F dash R U R dash U dash R dash F R F dash. හරි. මොහොම කරාට පස්සේ කියුබ් එක හැදිලා ඉවර වෙනවා. අපි දැන් යන් යට ලේයර් එක හැදිලා නැති අවස්ථාවකට. එතකොට ඊළඟට එන්න පුළුවන් අවස්ථා සෙට් එක තමයි මේ එක ලේයර් එකක්වත් හරියට හැදිලා නැහැ. يعني කිසිම ලේයර් එකක් හරියට හැදිලා නැහැ. හැබැයි සමහර ලේයර්ස් වල මෙන්න මේ වගේ බාර් තියෙනවා. එතකොට හරියට මේ වගේ බාර්ස් තියෙනවා. ඉතින් අපි බලමු මේ අවස්ථාව. ඒ කියන්නේ එක බාර් එකක් විතරක් තියෙනවා. අනික කිසිම තැනක බාර් එකක් හොයාගන්න නැහැ මේ ලේයර්ස් වල. එක බාර් එකයි විතරයි තියෙන්නේ. හරි. අන්න ඒ හැදුන බාර් එක මෙහෙම තියාගෙන මෙන්න මේ වැඩේ කරන්න. හරිද? R U R ඊට පස්සේ F එක දෙකක් අරගන්න. ඊට පස්සේ R dash U dash R dash. එහෙම කරාම මේ බාර් දෙකම يعني බාර් සෙට් එක ඔක්කොම හැදෙනවා. ඊට පස්සේ ගැලපෙන මූව් එකක් කරලා කියුබ් එක හදලා ඉවර කරන්න පුළුවන්. හරි. අපිට ඊළඟට එන්න පුළුවන් කේස් එක තමයි මෙන්න මෙතන මේකෙත් බාර් දෙකක් හැදලා මේකෙත් බාර් දෙකක් හැදිලා හැබැයි අනෙක් කිසිම තැනක බාර් නැහැ. ආතර එනවා මේ බාර් දෙක එක ළඟට අරගෙන මෙන්න මෙහෙම මුණට මුණ තියෙන අරගෙන මෙන්න මේ ඇල්ගොරිතම් එක අපි කරමු. හරිද? මෙන්න මේකයි ඇල්ගොරිතම් එක. R ඒවා දෙකයි. හරිද? R ඒවා දෙකයි. ඊට පස්සේ U dash එකයි. U dash එකයි. ඊට පස්සේ back ඒවා දෙකයි. back ඒවා දෙකයි. ඊට පස්සේ ආය U ඒවා දෙකයි. ආය right ඒවා දෙකයි. U එක තිබ්බ තැනට right ඒවා දෙකයි. හරිද? ඔන්න ඔක තමයි ඇල්ගොරිතම් එක. මම ආය පාරක් වේගෙන් කරලා පෙන්නන්නම්. මොකද කරන්න ඕනේ? බාර් දෙක එක ළඟ ගත්තා. R දෙකයි, U dash එකයි, back දෙකයි, U දෙකයි, right දෙකයි, U dash එකයි, right දෙකයි. හරි. ඉවරයි. වෙන්න පුළුවන් අනිත් කේස් එක තමයි මේ උඩයි යටයි දෙකම හරියට හැදලා තිබ්බට කිසිම බාර් එකක් නැති වෙලා. කියන්නේ කොහෙවත් කිසිම බාර් එකක් නැහැ මේ. කොහෙවත් කිසිම බාර් එකක් හොයාගන්න. හරි. අන්න ඒ වගේ වෙලාවට මෙන්න මෙහෙම මැචින් විදිහට හදාගන්න. මෙන්න මෙහෙම මැචින් විදිහට කියන්නේ. මෙහෙම තියෙන විදිහට හදාගන්න. මෙහෙම හැදෙනවා අනිවාර්යෙන්. උඩයි යටයි බාර් එකක් නැත්තම් මේ විදිහට හැදෙනවම තමයි. ඊට පස්සේ මෙන්න මේ වැඩේ කරන්න. මොකද්ද? right දෙකයි F දෙකයි right දෙකයි. එතකොට ආපහු Rubik cube එක හදලා ඉවරයි. Congratulations. ඔයා 2x2 Rubik's cube එක හදන හැම algorithm එකක්ම ඉගෙනගෙන ඉවරයි. අතරම algorithms ඕනේ. OLL එකට algorithms 7යි. ඊට පස්සේ PBL ඒ කියන්නේ permit of both layers කියන එකට algorithms 5යි. ඒ පහෙන් දෙකක් ඔයාලගේ 3x3 Rubik's cube එකක් හදද්දී හොඳටම දන්න algorithms. ඉතින් ඒ නිසා ඔයාලට ලොකු අවුලක් වෙන්නේ නැහැ. මේ වැඩේ ලස්සනට කරන් යන්න පුළුවන්. Rubik's cube එක හදන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. තප්පර 11ක් විතර යන්නේ. මේක ඉගෙන ගන්න චූටි වෙලාවක් යන්නේ. ඉතින් මම ඔයාලට ඔක්කොටම සුදුපදනවා 2x2 Rubik's cube එක ලස්සනට හදන්න කියලා. ඉතින් එහෙනම් මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා මෙච්චරක් දුරට මගේ වීඩියෝ එකට ආවා නම් අනිවාර්යෙන් like එකක් දාලා subscribe කරලාම යන්න. bell icon එකත් click කරන්න. මම ඉස්සරහට 3x3 tutorials 2x2 5x5 වගේ ගොඩක් tutorials ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක්.